ආයුබෝවන්, සුබ දවසක් හැමෝටම. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යයෙන් බලන්න, වැදගත් දෙයක් ඔයාලට ලැබෙයි. හැමෝම කියනවා මේ රටවල් වලට ඇවිල්ලා ගෙවල් වලින් සලකන්නේ නෑ, සලකන්නේ නෑ, සලකන්නේ නෑ කියනවා. ඉතින් බලන්න මේ මිනිස්සු අසරණ වෙලා ඉන්නේ පරවණිය හොස්පිටල් එකේ. ඉතින් බලන්න මේ අපේ හටවිරු කාන්තාව කියන කතාව. ඉතින් එයා කියනවා මැඩම් මාව බලන්න, මට සෑහෙන උදව් කරා. අවුරුද්දක් විතර හොස්පිටල් එකේ හිටියා. හැම වෙලේම හැම දෙයකටම ආවා. ඉතින් මේ රටවල් වල මේ අපේ ලංකාවේ මිනිස්සු ගොඩක් බයිනවා මේ රටවල් වල වැරදිමයි කියන්නේ. ඉතින් වැරදිමයි කියන්නේ බලන්න මේ හොඳ මිනිස්සුත් ඉන්නවා. ඇත්තටම කියනවා නම් හොඳ මිනිස්සුත් ඉන්නවා. හැමෝම එක වගේ නෑ. ඉතින් ඕක තේරුම් ගන්න. බයිනකොට බයින්නේ මේ හැම කෙනාටම එක තමයි බයින්නේ. මේ රටවල් වල හොඳ මිනිස්සු ඉන්නවා. පේනවනේ. මේ මනුස්සයා හොස්පිටල් එක නවත්තලා හැමදේම කළා. ඔය හොස්පිටල් වලට ගෙවන්නත් තියෙනවා. අවුරුද්දක් ඉන්නවා කියන්නේ පොඩි ගාණක් නෙමෙයි. දවසකට ගාණක් තියෙනවා. ඉතින් ගෙවන්න ඕන. ඉතින් ඒ හැම දෙයක්ම කරන්නේ මේ අතර දෙවිවරු වගේ මිනිස්සු ඉන්නවා. ඉතින් හැම මනුස්සයෙකුටම බයිනකොට හරිම කල්පනාවෙන් හැමෝම එක වගේ නෑ කියන එක තමයි මම මේ ඔයාලට කියන්නේ. ඉතින් මේ බලන්නකො ළමයි අසනීප වෙලා ඉන්නේ. කොහෙද? පරවණිය හොස්පිටල් එකේ දැන්. පරවණිය හොස්පිටල් එකේ ඇත්තටම නන්දනී මිස් මට හමු වුණේ ටික්ටොක් එකේ. මං දැකලා තමයි මං කෝල් එකක් ගත්තේ නම්බරේට. ඇත්තටම එදා ඉඳලා අද වෙනකම්ම මගේ ප්‍රශ්න ගැන කතා කරනවා. මාව බලන්නත් ආවා. රොන්න එපා. ගොඩක් හොඳ මිස් කෙනෙක්. ගොඩක් අය එහෙම කරන්නේ නෑ. ඇත්තටම අම්මා කෙනෙක් වගේ මොනව සලකනවා කවදාවත් දැකලවත් නැති කෙනෙක්. මේ ඉන්නේ ඔපරේෂන් එකක් කරලා අද. මැඩම් හරි හොඳයි නේද? මැඩම් ගොඩක් හොඳයි. මැඩම් හොඳ හින්දා තමයි ඉතින් දැන් කොච්චර කාලයක්ද මාස මං දැන් අවුරුදු දෙක ඉවරයි පෙබරවාරි මාසෙට. මං අසනීප වුණේ මීට අවුරුද්දකට කලින්. එදා ඉඳලම හොස්පිටල් එදා ඉඳලම හොස්පිටල් ක්ලිනික් එකට එනවා යනවා. හැම වැඩක්ම දාලා ටක් ගාලා ක්ලිනික් එකට තියෙන දවසට මැඩම් එවනවා මාව ඩ්‍රයිවර් එක්ක. එයා ටීචර් කෙනෙක්, එයාට එන්න බෑ. එයාට එන්න කියලා ලියුම් දුන්නාම ක්ලිනික් එකෙන් එයා එනවා. ඉතින් ඇවිල්ලා අවසාන දවසෙත් මාව ඊයේ නවත්තලා ගියා 27 වෙනිදා. අද ඔපරේෂන් එකට ගත්තා. ඉතින් ඔපරේෂන් එක ඉවර වෙච්ච ගමනුත් ඇවිල්ලා බලලා ගියා. අඩුපාඩුවක් කළේ නෑ. ඉතින් මට පඩියෙන් අඩු කරෙත් නෑ මගේ. පඩිය මට 150 පඩි දෙනවා. මගේ පඩිය අඩු කරෙත් නෑ. මං අසනීපයි කියලා එහෙම මුකුත් කළේ නෑ. අම්මා කෙනෙක් වගේ අල්ලලා දෙන පිටේ. හැමෝටම ඒ වගේ මැඩම් කෙනෙක් හම්බ වෙන්න ඕනේ. හැම මැඩම් කෙනෙක්ම එහෙම නෑ. ලංකාවට යනවද දැන්? ඔපරේෂන් එක කරලා. එයාලා මාව යවන්න කැමති නෑ. මං කැමතියි ගිහිල්ලා එන්න. මොකද කිව්වේ මැඩම්? අපේ ලංකාවේ කෙනෙක් ඉන්නවා. එයා මාත් එක්ක රණ්ඩු කරනවා. ආ ඒක තමයි. ඒ හින්දා මං ඉන්න කැමති නෑ. එයා මට යන්න කියලා තර්ජනය කරනවා. එයා මට ඔපරේෂන් එකට ගිහිල්ලා මාව මැරෙන්න ඕනේ කිව්වා. එයා මේ ඊයේ පෙරේද නේ ආවේ? ඔව් ඇවිල්ලා මාස දෙකයි. කවුද එයාද කිව්වේ? ඔව් ඒ ගැහැණු එක්කෙනා කිව්වා අංචු කියලා ටික්ටොක් එකේ ඉන්නවා. ඔව් මැරෙන්න ඕනේ කිව්වා ඔපරේෂන් එකට ගිහින් තොට සිහිය එන්න එපා කිව්වා. එහෙනම් මං දෙයියෝ කරගත්තා. මගේ දරු පැටවුන්ගේ මූණ බලන්න ඕනේ මට ලංකාවට ගිහිල්ලා. මං කාටවත් වරදක් කරලා නෑ. ලෙඩ කියන ඒවා මිනිස්සුන්ට හැදෙනවා. ඔයා හොඳ වුණාම ලංකාවට යන්න. මං උදව් කරන්නම් යන්න හරිද? ඔව් මේ ඇත්තටම කිව්වොත් එයා බෝට් එකේ ඉඳලා බස් එකේ වත් යන්න සල්ලි මං ගාව නෑ. මගේ තරම් ආර්ථික ප්‍රශ්නයක ඉන්නේ. මගේ ඉඩම මොකක් තියලා ලක්ෂ හයකට පොලිය ගෙවනවා මං. හරි අපි උදව් කරන්නම් ඔයාට. ඒ මං යන්න කැමති නැත්තේ. මෙන්න කතා කරපු මුල්ම දවසෙත් මං කිව්වේ මට ඔපරේෂන් එක කරලා වෙන ගෙදරකටවත් යන්න පුළුවන්ද කියලා. දැන් ගිහිල්ලා හොඳ කරගෙන පස්සේ අවුරුද්දක් හමාරක් ඉඳලා හොඳ වුණොත් එමුකෝ ඈ. ඔව් මිස් එහෙම කරමු. අර ඔයාට යනකම් අපි ඉන්නවනේ බලන්න ඈ. ඇත්තටම මේ ඇවිල්ලා යන ඩිංගක්. මට ඇත්තටම ලොකු හයියක් ලංකාවේ හිටියා නම් දවසට තුන් පාරක් කවුරු හරි එක්කෙනා එක්කෙනා හරි එනවනේ. ඒකට හයියක්..